පරිත්‍යාගශීලී කෙනාට දේවල් ලැබෙනවා. චූටි කාලේ ඉඳලා ළමයාට පුරුදු කරන්න කන බත් එකෙන් හරි බත් පිඩක් සතෙකුට දෙන්න. බත් ගුලියක් හදලා දෙන්න උගන්වන්න කුරුල්ලෙකුට හරි. හම්බ වෙන පාන් කෑල්ලෙන් හරි කොටසක් දෙන්න උගන්වන්න. ඔබ ඔබේ දරුවන්ට ඇත්තටම ආදරෙයි නම් ඒගොල්ලන්ට පුහුණු කරන්න ඕනේ දීම. තියෙන කොපි පොත් ටික පැන්සල් ටිකෙන් එකක් හරි නැති ළමයෙකුට දෙන්න උගන්වන්න. දෙන ළමයා දෙන්න සෝදපු අත් ඇති ළමයා දැක්කම ප්‍රශංසා කරන්න. එයා අගය කරන්න. දෙන්න පුහුණු කරන්න. ඔබේ දරුවෝ සංසාරේ කවදාවත් අඩුවක් නැතුව ජීවත් වෙයි. ඔය දෙන්න හදනකොටම නැති වෙයි, අපිට මදි වෙයි, අඩු වෙයි. ඔහොම හිතලා බය වෙනව නේද? ඒගොල්ලන් ඉතින් අඩුම තමයි. එක්කව් කරගෙන ගොඩ ගහගෙන ඉඳිද්දි දන්නේම නෑ ගම් වතුරක් හරි ඇවිල්ලා උස්සන් යනවා.